සුබ දවසක් යාළුවනේ. ඔන්න මම පොරොන්දු වුණ විදිහටම Bluetooth remote kit එක හයි කරන විදිහ වීඩියෝ එකක් අරන් ආවා. අපි වීඩියෝ එකට යන්න කලින් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලාම වීඩියෝ එකට යමු. හරි එහෙනම් අපි බලමු කොහොමද මේක අමුණ ගන්න කියලා. මම මේකේ වයර් ටික පොඩ්ඩක් පාට ගියා යන්නම්. යුනිට් එකේ තියෙන කළු වයර් එක රින යුනිට් එකේ තියෙන රතු වයර් එක දාන. මේ දෙක මම දැනට අමුණලා තියෙනවා. මේ දෙකේ විශේෂ දෙයක් කියන්න තියෙනවා. 112 ලෝඩ් ලයින් එක මෙතනට ගෙනල්ලා තියෙනවා. හරි. එතකොට මේ දෙක අමුණුවාට පස්සේ අපි බලමු ඊළඟට මෝටර් වලට යන වයර්. සෙන්ටරල් ලොක් මෝටර් වල වයර් ටික කොහොමද දාන්නේ කියලා. හරි. එතනදී මම දානවා තැඹිලි පාට වයර් දෙක එකට අමුණනවා. තැඹිලි පාට එකේ එකක් කළු ඉරක් එක තියෙන අනිත් එක තනි තැඹිලි පාට එක. ඒ දෙක එකට අමුණනවා. තව දෙයක් කරනකොට සමහරක් වෙලාවට පාට වෙනස් වෙන්න පුළුවන් මේ Chinese remote unit හින්දා ඒනොට ගොඩාක් වෙලාවට මේ එක පාට තමයි තියෙන්නේ. ඊගොම පාටින් ඒක common wire විදිහට එනවා. හරි කහ පාට wire දෙකත් එකට අමුණනවා මම. කහ පාට එකෙත් එක wire එක කළු ඉරක් තියෙන්නේ. මේ දෙකත් එකට අමුණලා අපි ওই දෙක සම්බන්ධ කරගන්නවා. අපි අර කළුයි රතුයි වයර් දෙක දනයිරි නෑ වුණානේ. අන්න ඒකටම මේක සම්බන්ධ කරගන්නවා. දැන් මම මෙතනදී සෙන්ටරල් ලොක් යුනිට් එකක් නැතුව තමයි මේ රිමෝට් කිට් එක හයි කරන්නේ. මොකද මේක මම වාහනයකට නෙමෙයි හයි කරන්න යන්නේ. මේක මම වෙන පෞද්ගලික වැඩකට තමයි ගෙන්න ගත්තේ. ඒක නිසා මට ඒක වාහනට හයි කරන වීඩියෝ එකක් කරන්න දෙයක් නෑ. මම මේක වයර් ටික දාන විදිහ පැහැදිලිව ඔයාලට කියලා දෙනවා. මම ඊට කලිනුත් කරපු එකක් තියෙනවා. ඒත් ඒකට කීප දෙනෙක්ම කතා කරා ඔය සම්බන්ධව. ඒක නිසා මම අහපව් ඒ ගැන විස්තර කරන්නම්. හරි අපි මේක තැඹිලි පාට වයර් එකද කළු පාට වයර් එකද දනදරින දාන කියලා එච්චර අදාළ නැහැ. ඒක එක වයර් එකක් කියන්නේ වයර් ජෝඩුවක් නේ අපි දෙක එකට යමුනවානේ. කහ පාට එකයි තැඹිලි පාට එකයි. එතකොට කහ පාට වයර් දෙක දන්නට හොරිනට තැඹිලි පාට වයර් දෙකත් දන්නට හොරිනට දානවා. මේ විදිහට ওই වයර් හතර අර වයර් මේ දෙකට අමුණ ගත්තාම ඊට පස්සේ තව ඒ සෙට් එකේ එතන එකටම තියෙන්නේ මේ වයර් කිට් එකේ තව තියෙනවා සුදු පාට වයර් දෙක. සුදු පාට වයර් දෙක අපි සෙන්ටරල් ලොක් මෝටර් එකට මේ සුදු පාට වයර් එක කළු පාට ඉරකුත් එක්ක තියෙන එක. සුදු පාට වයර් දෙක අපි අමුණනවා සෙන්ටරල් ලොක් මෝටර් එකට. දැන් මම මේ අරන් තියෙන මගේ වෙන වැඩකට හිඳලා මම කිව්වේ එතකොට වයර් පහේ එකක්. ඒ කියන්නේ මේන් දොරට එන සෙන්ටරල් ලොක් මෝටර් එක අරන් තියෙන. ඒකට සාමාන්‍ය සෙන්ටරල් ලොක් මෝටර් එක උනත් ওই පාට වයර් දෙක තියෙනවා. නිල් පාට වයර් එකයි කොළ පාට වයර් එකයි. ඔය ඉතුරු වයර් තුන තමයි අනිත් දොරවල් වලට එන්නේ නැත්තේ. මේ හරි. අපි එතකොට අර සුදු පාට වයර් දෙකෙන් එකක් කොළ පාට වයර් එකටත් අනිත් සුදු පාට වයර් එක නිල් පාට වයර් එකටත් අමුණ ගන්නවා. එච්චරයි උතන සරලවම කිව්වොත් ওই ඩයග්‍රෑම් එක ඔච්චරයි කරගන්න ඕන මේන් ලිම ටික. ඊටු ටික මම ඒ ටික මේ පැහැදිලි කරන්නම් ඉස්සරහදී වීඩියෝ එකේ ඉන්න. ඔය දැන් මේ විදිහට දැන් මෝටර එක වැඩ කරනවා රිමෝට් එකට. ඔච්චරයි කරලා තියෙනවා වයර් ටික දැම්මොත් මෝටර එක වැඩ කරන්න ගන්නවා. ඉතින් ඕක තමයි සරල ටික. ඔතනින් එහාට තව තියෙනවා. ඉතින් එක එක ටෙක්නිකල් වල දාන්න පුළුවන්. ඒව නැතුව මම මේ කෙටියෙන් පැහැදිලි කරන් යන්නේ. හරි අපි ඒ ටික බලුවාට පස්සේ අපි බලමු මේක දැන් Bluetooth remote kit එක ගන්න. මේකේ Bluetooth එකට කොහොමද අමුණ ගන්න කියලා. මමත් දන්නේ නැහැ මේ ඒක සෙට් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම ටිකක් try කරගෙන තමයි යන්නේ. හරි මේකේ තියෙනවා කියලා Android එකේ නම් QR එක ස්කෑන් කරන්නත් Apple එකකට නම් Apple Store වලට ගිහිල්ලා ඉවරලා ස්කුටා ඇප් කියලා තමයි තියෙන්නේ. මම හිතන්නේ ස්කුටා කියන වචනේ හරිය ඇති මම කියනවා. එතකොට ඒ ඇප් එකට මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න කියලා තමයි මුලින්ම කියන්නේ. ඉතින් මම ඒක සර්ච් කරලා Play App Store එකෙන් මම මේක මේ ඩවුන්ලෝඩ් කරගන්නවා ඉස්සරලාම අපි. ඒක අපි ඇප් එක මේ පෙන්නනවා ඇප් එක පෙන්නනවා. අපි ඊට පස්සේ ඔක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මේක තව දෙයක් කියන්න ඕන මේක මම හයි කරපුවාම වරදක් නෑ මේක වැඩ කරනවා. මේක ඔයාලට බලන්න පුළුවන් ඉස්සරහදී මම මේක වැඩ කරන විදිහ පෙන්නන්න. ඔය දැන් වීඩියෝ එක මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරනවා තියෙන්නේ. ඉතින් හයි කරපුවාම වැඩ කරනවා. ඒ වුණාට හැබැයි ඒකේ සාර්ථකත්වය ගැන මම ලොකුවටම මේව කරන්නේ හරි. මම කියන්නම්කෝ ඒක හේතුව ඔයාලට බලන්න පුළුවන් මේක වැඩ කරනවා පැහැදිලිව. අවුලක් නෑ. හරි. ඊට පස්සේ අපි මේක කනෙක්ට් කරගන්න ඕන. Bluetooth එක. ඊට පස්සේ Bluetooth මේ එකට ගිහිල්ලා ෆෝන් එක ඇතුලෙන් අපි මෙතන Bluetooth search in වලට ගියාම search කරලා මේ device එක detect වෙනවා. ඊට පස්සේ එතනින් ගිහිල්ලා මේක connect කරගන්නවා. connect කරන්න මේකේ මෙයාලා දීලා තියෙනවා password දෙකක්. එක password එකක් තමයි 04 අනිත් password එක තමයි 1 2 3 4 කියලා. හැබැයි මේ දෙකෙන් එකකටවත් මේක connect වුණේ නෑ. මම try කරා connect වුණා. ඊට පස්සේ මට මගේ phone එකකින් මේ වෙලාවද මන් දන්නේ නැහැ. ඊට පස්සේ මේකේ පෙන්නනවා තව වෙනම මේ ඔරිජිනල් පාස්වර්ඩ් එක එන්ටර් කරන්න කියලා. දැන් මම එතනදී try කරා. ඊට පස්සේ 1 2 3 4 5 6 කියලා
ඒක පාස්වර්ඩ් එකට තමයි මේක කනෙක්ට් වෙන්නේ. ඔය මම try කරන්නේ අර එයාලා පෙන්නලා දෙන උඩ මේ වගේකින් ඒකෙන් මේ කනෙක්ට් කරන්න බැරුව ගියා. ඊට පස්සේ යටින් ආපහු දාලා තියෙනවා වෙනම 1 2 3 4 5 6 ගහන්න කියලා. ඉතින් ඒක ගහපුවාම ඔක මම ඔයාලට ආයෙ ආයෙ පෙන්නන්නේ. ඉතින් ඒකේ පාස්වර්ඩ් එක එනවා. හැබැයි කනෙක්ට් වෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ මම උතන දානවා මේ ඊට පස්සේ අර පාස්වර්ඩ් එක මේකේ ඇප් එකේ උතන කොලේ දාලා තියෙනවා ආයෙ වෙනම එකක්. ඉතින් ඒක තමයි මම try කරේ. ඒ try කරපුවාම ඒකෙන් කනෙක්ට් වුණා. ඔය තියෙන එක. ඊට පස්සේ මේක කනෙක්ට් වුණා. ඔය පෙන්නන්න උතනින් කනෙක්ට් වුණා කියලා. ඊට පස්සේ අපි අහපව් යන්න ඕන ඇප් එකට. තාම සර්ච් වෙන ගමන් තියනවා කනෙක්ට් වුණාට. හරි. දැන් කනෙක්ට් වෙලා කියලා තමයි පෙන්නන්නේ. හරි ඊට පස්සේ අපි යනවා අහපව් ඇප් එකට. ඇප් එකට ගියාම උඩ ඔයාලට පේනෙයි අර Bluetooth icon එක ඒක කහ පාටින් ඉස්සල්ලා රතු පාට පොඩි ඩොට් එකක් වැටලා තිබුණා. ඒක දැන් කහ පාටින් වෙනවා. දැන් මේකේ බටන් එහෙම වැඩ කරනවා. ඕකේ මට නම් වැඩ කරන්නේ නම් මේ අන්ලොක් ලොක් දෙක විතරයි. ඉතුරුව නම් වැඩ කරේ නැහැ. ඒක අර ඩිකී ඕපන් අරව මේවා තියෙනවා නම් වැඩ කරන්නේ නැහැ. මේ අන්ලොක් ලොක් නම් වැඩ කරනවා. මේ ඒකයි ස්පීකර් මේ මාකේ කියන්නේ මේ සවුන්ඩ් ඕන සවුන්ඩ් මාකේ ගත්තයි. ඊට පස්සේ අපි මේක කනෙක්ට් කරගන්න විදිහ තියෙන එතන ඊට පස්සේ කී එකත් එක්ක ප්‍රෝග්‍රෑම් කරගන්න කියලා කියනවා. අපි ඒක කරගන්න ඕන. ඊට පස්සේ පාස්වර්ඩ් එක රීසෙට් කරගන්න කියනවා. අපේ වෙන පාස්වර්ඩ් එකකට චේන්ජ් කරන්න කියලා. චේන්ජ් පාස්වර්ඩ් කියලා පාස්වර්ඩ් එක මේ අපි චේන්ජ් කරගන්න ඕන. මම මේකට වෙන පාස්වර්ඩ් එකක් දාගත්තා. මේ තියෙන අපි ඉස්සල්ලා තිබුණු පරණ පාස්වර්ඩ් එක. ඒකට ගිහිලා ඊට පස්සේ මම වෙන පාස්වර්ඩ් එක දැම්මා. ඊට පස්සේ ඒකෙන් කනෙක්ට් වුණා. ඊට පස්සේ ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ හරියට ඇප් එක නම් වැඩ කරනවා. ඇප් එකේ තියෙන ප්‍රශ්නේ තියෙන්නේ ෆෝන් එක හොඳට වැඩ කරනවා. කිසි ප්‍රශ්නයක් නැහැ කනෙක්ට් වුණාට පස්සේ. හැබැයි අපි දැන් වාහනේත් එක්කම ඉන්නේ නැහැනේ. අපි දුරකට ගිහිල්ලා අහපව් ළඟට ආපු ගමන් අර ඔටෝ පෙයා වෙන්නේ නැති ප්‍රශ්නයක් මට. මේ දේ දැන් ඇප් එක හරහා තමයි ඔයාලට පේනවද ඔයාලට සෙන්ට්‍රල් ලොක් මෝටර් එක කෑල්ල එළියට එන්නේ. ඇතුළට යන්නේ. ඒ ඇප් එකෙන් තමයි ගන්න ඔය කීස් දෙක උතන මම නිකන් තියලා තියෙන්නේ. මේ ඉතින් වැඩ කරනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. හොඳටම වැඩ කරනවා. දුරත් සාමාන්‍යයෙන් වදිනවා මීටර් 20ත් 25ත් වගේ දුරකට යනකම් වදිනවා. අපි අහපව් අර වාහනේට ලං වුණාම මේක කනෙක්ට් වෙන්න තමයි පොඩක් පරක්කු. ඒ කියන්නේ ගොඩක් ලං වෙන්න ඕන කනෙක්ට් වෙන්න. නිකන් වාහනේ ළඟටම ආවොත් නම් කනෙක්ට් වෙයි. මේ එහෙම නැතුව ටිකක් අර මීටර් 15ක් 20ක් දුර තියෙද්දි කනෙක්ට් වෙන්නේ නැහැ අපව. එහෙම ප්‍රශ්නයක් මට ආවා. මම දන්නේ ඒක මට මේක ගැන ඇත්තට ලොකු දැනුමක් නැහැ. මේ මමත් මේක පළවෙනි වතාවට තමයි මේ එක්ස්පීරියන්ස් එක ගත්තේ. ඉතින් මම ගෙන්නුවේ වෙන වැඩ කරන නිසා මම ඒක ප්‍රශ්නයක් නැහැ. මගේ වැඩේ කරගන්න පුළුවන්. මේ ඔය තියෙන මම අහපව වලට බල්බ් එකක් දාලා පෙන්නන්නෙත් මේ ඔයාලට මේක අර පැහැදිලිව පේන්න ඕන නිසා පොඩ්ඩක් ඉන්න මම උතන ෆෝන් එක ඊට පස්සේ උඩට එවනවා පැහැදිලිව පේනවා ඊට පස්සේ හරි ඔය තියෙන දැන් පැහැදිලිව පේනවා දැන් අර ලයිට් එක පත් වෙන්නේ මම ටෙස්ට් ලැම්ප් එකේ ලයිට් එක මේ දැම්මෙත් ඒකයි ඔය තියෙන අර බෙල් බටන් එකත් වැඩ කරනවා මේ අර ඉතුරුවා නම් ඉතින් මේ වැඩ කරන්නේ නැහැ ඒ බටන් ටික වැඩ කරන්නේ නැහැ මම හිතන්නේ ඒවා නම් ඉතින් නැතුව ඇති ඔගේ ඇප් එකේ ආවට ඔය විදිහට ඔක වැඩ කරනවා ඒතකොට ඒකේ ප්‍රශ්නයක් නැහැ ඊට අමතරව මම අර ඔයාලට මේ යුනිට් එකේ තියෙන ඉතුරු වයර් ටික ගැනත් පොඩි විස්තරයක් කරන්න මොකද ඒක කැමති නම් දාන්න මම සාමාන්‍යයෙන් අනුමත කරන්නේ නැහැ මේ ඉතුරු වයර් ටික දාන එක ගැන නම් මේ ඕකට නෙමේ ඕනම මේ රිමෝට් කී සෙට් එක මොකද මේවා චයිනීස් රිමෝට් කී සෙට් ඉතින් ඕවල සමහරක් අවස්ථාවලදී හරි විදිහට වැඩ කරන්නේ නැතුව යන්න පුළුවන් මොනවාම හේතුන් හරි වාහනේ ඇතුලේ යතුරු තියෙන වෙලාවක එහෙම ලොක් වුණොත් ඒක ප්‍රශ්නයක් හරි මම ආයෙ ඔයාලට පෙන්නන්නේ ඔය වයර් ටික අනිවාර්යයෙන්ම උඩ ඉඳලා ඒ පැත්තේ ඉඳලා තියෙන පළවෙනි වයර් 6 අනිවාර්යයෙන්ම එන්නේ මෙතන මේ සෙන්ට්‍රල් ලොක් මෝටර එකේ මේ එතන වයර් ටික තමයි ඒ ටික ගේන්නේ. ඉතින් ඒතකොට ඒ ටික ඊට පස්සේ එන්නේ ධනයි ඍණයි වයර් දෙක. ධන වයර් එකේ පියුස් එකක් තියෙනවා ඍණ වයර් එක කළු පාටයි. එතකොට ඒ ටික හරි. ඊට පස්සේ දුඹුරු පාට මේ තියෙන සෙන්ට්‍රල් ලොක් මෝටරේ වයර් දෙක. ඊට පස්සේ අපිට ගන්න තියෙන්නේ සෙන්ට්‍රල් ලොක් මෝටර එකේ ඔය තියෙන නිල් පාටයි කොළ පාටයි වයර් තමයි අනිවාර්යයෙන්ම මෝටර වයර් දෙක. ඊටු තුන තියෙන්නේ අනිත් කියන්නේ සෙන්ට්‍රල් ලොක් තියෙනවා නම් ඒ යුනිට් එකට තමයි ඒ වයර් තුන යන්නේ. මේ සෙන්ට්‍රල් ලොක් වෙනම යුනිට් එකක් තියෙනවා නම්. ඊට අමතරව මේ තියෙන්නේ සිග්නල් ලයිට් දෙකට යන වයර් දෙක. ඒ කියන්නේ අපි අර ලොක් කරද්දි අන්ලොක් කරද්දි සිග්නල් ලයිට් පත් වෙන්නේ. අන්න ඒ වයර් දෙක. ඒ දෙකම එකට තියෙන්නේ. ඊට අමතරව මෙතන තව වයර් තියෙනවා රතු
මේ කළුයි වයර් එක. ඔය මම පෙන්නන්නේ ඒක. රතුයි කළුයි වයර් එක මේකේ නම් කියනවා ඩිකිය ඕපන් කරන්න තමයි යන්නේ කියලා. ඉතින් ඩිකිය ඕපන් කරන්න නම් මේ Alto Maruti වලට ඒ යුනිට් එක ඇවිල්ලා නැහැ. ඩිකිය ඕපන් යුනිට් ආපුවා තියෙනවා. ඒවට තමයි මේ සිග්නල් එක ගන්නවා. හැබැයි මට මේකෙදී ඒක වැඩ කරනවා කියලා නම් අඳුර ගන්න බැරුව ගියා රිමෝට් එකේ. මම හිතන්නේ මේක අර එකටම අර තව ඒවට හරියන විදිහට වයර් කිට් එක ගහනදී ඒකයි වයර් එක ඇවිල්ලා තියෙනවා. ඊළඟට තියෙනවා white color වයර් එක. ඒක දාන්න තියෙන ACC වලට. ACC කියන්නේ ඔයාලගේ යතුරු ඕන් කරපුවාම මේකට කරන්ට් එකක් මේ කනෙක්ට් වෙන්න. ඒ කරන්ට් එක ආවම එයා අඳුර ගන්නවා දැන් කාර් එක ස්ටාර්ට් කරා කියලා. පොඩි වෙලාවකින් කාර් එක ලොක් කරගන්න තමයි ඒක තියෙන්නේ. ඒවා අන්සේෆ්ටි වැඩ. ඒ කියන්නේ මොකක් හරි හේතුවකින් යතුරු ඇතුළේදී කාර් එක ඔයාලා එළියේදී ලොක් වෙන්න පුළුවන් නිසා. ඊළඟට පින්ක් කලර් වයර් එකක් තියෙනවා. ඒක අර වීදුරු උස්සලා තියෙන ප්‍රමාණය වීදුරු වලින් සිග්නල් එකක් ගන්න තියෙන සෙන්ස් එක. ඉතින් අවසානට තියෙනවා ඔය නිල් පාට වයර් එක බ්‍රේක් පැඩල් එකේ බ්‍රේක් ලයිට් වලට තමයි කනෙක්ට් කරන්න ඕන. එතකොට වාහනේ අද්දලා ගහන පළවෙනි බ්‍රේක් පාරට ඔයාලගේ දොරවල් හතර ලොක් වෙනවා. ඒකට තමයි මේ නිල් පාට වයර් එක තියෙන්නේ. ඒකත් නම් මම එච්චරම අනුමත ගන්න නැහැ. හැබැයි ඉතින් ඒක නම් දාගත්තත් කමන්නේ ඔයාලට අමතක වෙනවා පොඩි බබෙක් කරා යනවා නම් ඒක හොඳයි. හරි. ඔය ටික තමයි යාළුවනේ විශේෂයෙන් ඔයාලට අද කියන්න තිබුණේ. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේම මේ videos හොඳයි නම් තව කෙනෙකුට බලන්න share කරන්න කියලාත් ඉල්ලනවා. හරි. බොහොම ස්තුතියි.